සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අදත් FOREX FX channel එකෙන් ගෙන මාකට් අප්ඩේට් එකත් එක්ක අද මම කතා කරන්න ඕනි කියලා බැලුවේ දැන්ට මේ මාකට් එක ගොඩක්ම ફોකස් කරන් ඉන්න US ඉකොනොමි එක මොන වගේ රියැක්ෂන් එකක් ඉස්සරහට ගන්න පුළුවන්ද කියන එක කතා කරන්න. එතකොට අපි පහුගිය ඩීටේල්ස් බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා පළවෙනි මාසේ 26 වෙනිදා රිලීස් වුණ මේගොල්ලන්ගේ GDP grow rate එක බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් උනේ previous dataත් එක්ක බලද්දී මේ පාර ආපු GDP grow එක ගොඩක් අඩු වීමක් තමයි බලා ගන්න පුළුවන් උනේ. එතකොට මේ GDP grow rate එක අඩු වීමත් එක්ක US economy එකේ යම්කිසි පසුබෑමක් තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. දැන් මම මෙතන අරන් තියෙන ඔයගොල්ලන්ට සමරයිස් එකක් විදිහට මේගොල්ලෝ මේන් ෆැක්ට්ස් වගේක් මෙෂර් කරනවා. ඒක තමයි අපි පළවෙනි එක ගත්තොත් the Fed favorite measure of inflation and core PCE. ඒ කියන්නේ මේගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් රේට් එක සහ PCE එක මේගොල්ලෝ ඉස්සරහට ફોකස් කරනවා. දැන් අපි ඒකට ඉන්ෆ්ලේෂන් රේට් එක ගත්තොත් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් 7.7 වලින් ඉඳන් මේක එන්න ඩ්‍රොප් වෙගෙන තමයි ආවේ. එතකොට මේ ඊය ඉන්ෆ්ලේෂන් රේට් එක ගත්තොත් 6.5 වල වගේ තමයි දැනට තියෙන්නේ. එතකොට මේක නෙක්ස්ට් රිලීස් එක එන්නේ 2023 දෙවැනි මාසේ 14 වෙනිදා. එතකොට අපි ගත්තොත් ඉන්ෆ්ලේෂන් රේට් එක අඩුවීමක් තමයි අපිට බලා ගන්න පුළුවන් දැනට රිලීස් වෙලා තියෙන ඉකොනොමි ඩේටා බලද්දී. ඒත් එක්කම ගත්තොත් රිටේල් සේල්ස් වල ලොකු ඩ්‍රොප් වීමක් වුණා. ඒ වගේම ගන්නකොට මේ GDP එක ගත්තොත් මේකේ ඇනුවල් ග්‍රෝ රේට් එක 1.9 ඉඳන් එකකට වගේ ඩ්‍රොප් වුණා. දැන් අපි බලමු මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ දැන් තියෙන කන්ඩිෂන් එක බැලුවොත් දැන් US ඉකොනොමි එකේ මම දකින විදිහට දැනට යම් කිසි මට්ටමක ස්ලෝ වීමක් වගේම ඒ කියන්නේ රෙසිෂන් එකකුත් නැති මට්ටමක ස්ලෝ වීමක් තමයි මේ දකින්න තියෙන්නේ. එතකොට මේ ඉන්ෆ්ලේෂන් ඩේටා ගත්තොත් රිලීස් වෙලා තියෙන ඩේටා බලද්දී ඉන්ෆ්ලේෂන් එක ටික ටික අඩු වීමෙන් තමයි මේ දැන් තියෙන්නේ. ඒත් එක්කම core PC එක ගත්තොත් PC prices උත් ඕගොල්ලන්ට දැන් පේනවා මෙතන PC prices 0.3 වලින් ඉඳන් 0.2 වලට තමයි අන්තිමට ඩ්‍රොප් වුනේ. අන්තිමට රිලීස් වුනේ 2023 පළවෙනි මාසේ 27 වෙනිදා ආපු ඩේටා එක බලද්දී අඩුවීමක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුනේ. ඒත් එක්කම ගත්තොත් ඊළඟට මේගොල්ලන්ගේ තව ප්‍රශ්නයක් තමයි දැන් මේ US ඉකොනොමි එකේ ඉන්ෆ්ලේෂන් ටාගට් එක මේගොල්ලෝ එක්ස්පෙක්ට් කරන 2% ටාගට් එකකට තාම අඩු වෙලා නැහැ. අපි ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ. මේගොල්ලන් දිගටම සෙන්ට්‍රල් බැංක්ස් වලින් අපිට කිව්වේ මේ ටාගට් රේට් එකට මේගොල්ලෝ කොහොම හරි මේ ගේනවා කියලා. එතකොට guys අපි දැන් මේ බලනකොට මේගොල්ලන්ගේ රිටේල් සේල්ස් ඩියුරබල් ගෝඩ්ස් ගත්තොත් මේවා ගොඩක් අඩු වෙලා තමයි දැන් ආපු ඩේටා රිලීස් එක අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒත් එක්කම තමයි මේ ලේබර් මාකට් එක මේගොල්ලන්ගේ එන්න කට් ඔෆ් එකකට ගියේ. ඒතකොට මේගොල්ලන්ගේ ලේබර් මාකට් එකේ වීක්නස් ගතියකුත් දැනට අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් මේගොල්ලන්ගේ ටර්මිනල් රේට්ස් ගන්නකොට මම මෙතන guys ඔයගලන්ට ගත්ත පෙන්නන්න මේ US වල 1 year yield එක ගත්තොත් දැනට මේක 5.0 වලට මේක ප්‍රයිස් ඉන් වෙලා තමයි මාකට් එකේ අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි yield එක ගත්තොත් දැනට මේ expected target එක මාකට් එක ප්‍රයිස් කරන් ඉන්නේ. එතකොට දැන් මාකට් එක expect කරනවා basis point 25කින් මේගොල්ලෝ hiking එක කරයි කියලා. දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා CM Fed watch tool එක ගත්තොත් තව දවස් 4කින් වගේ තමයි මේ මීටින් එක තියෙන්නේ. දැන් එතකොට මාකට් එක එක්ස්පෙක්ට් කරනවා 4.5 වලින් ඉඳන් 4.75 වලට 98% හයිකින් එකක් මේගොල්ලෝ දෙයි කියලා. හැබැයි මම දකින විදිහට මෙතන තව ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි දැන් මේගොල්ලෝ මේ හයිකින් එක දිගටම කරයිද නැත්නම් මේක කට් ඔෆ් සර්කල් එකට යයිද කියන එක. දැන් එතකොට මම මේක මගේ view එකෙන් මම දකිනවා මේකේ යම්කිසි රිස්ක් එකකුත් තියෙනවා. ඒ රිස්ක් එක තමයි දැන් මේකේ මේගොල්ලන්ගේ ඕවරෝල් ඉකොනොමි එක ගත්තොත් ඉකොනොමි එකේ ඩවුන් වීමක් තමයි දැන් මේ පීරියඩ් එක අපිට බලා ගන්න පුළුවන් උනේ.
දැන් ඔයගලන්ට මෙතන දකින්න ඇති මේ GDP growth එකත් ගත්තොත් drop වෙලා තියෙනවා. ඒත් එක්කම ගත්තොත් මේගොල්ලන් ඉකොනොමි එකේ money supply එක. එතකොට මම මේක ඇනලයිස් කරා past data එකත් එක්ක මේගොල්ලන් මොකද්ද මේ money supply එකට දැන් වෙලා තියෙන්නේ කියලා. එතකොට guys ඔයගලන්ට මෙතන M2 money supply එක drop වීමක් බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ economic data වල. එතකොට guys මම මේක වැඩි දුරටත් explain කරන්න මේ M2 එකේ latestම outcome එක බැලුවොත් දෙසැම්බර් 22 වෙනිදා. දැන් ඔයගලන්ට මෙතන පේනවා 2022 ජනවාරි මාසේ ඉඳන් 2022 දෙසැම්බර් වෙනකම් මේගොල්ලන්ගේ මේ money supply එක drop වෙගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට guys දැන් මේ ඔයගලන්ට පේනවා මෙතන තවත් වැඩි දුරටත් මේ money supply එකේ float වෙන එක කොහොමද වෙලා තින්නේ කියන එක ඔයගලන්ට මෙතන පෙන්නුවොත් ජනවාරි ඉඳන් දැන් මේ latestම data release වෙන දවස ඒ කියන්නේ දෙසැම්බර් අන්තිමටම රිලීස් වෙන data එක බලද්දී ඔයගලන්ට දැන් මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ ලොකු මේ drop වීමක් තමයි මේ දැන් බලා ගන්න තියෙන්නේ. එතකොට මේක තව අතකින් ප්‍රශ්නයක් වෙනවා මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ grow එකට. එතකොට දැන් මේගොල්ලෝ දැන් ඉස්සරහට මොකක් කරයිද? දැන් ජෙරොම් පාවෙල් හැම මීටින් එකේදීම මෙයා දුන්න ස්පීච් එක බලද්දී මෙයා දුන්නේ ගොඩක්ම මික්ස් ඉෆෙක්ට්. ඒ කියන්නේ මෙයාට හරියටම අපිට අවුට්කම් එකක් දුන්නේ නැහැ. මොකද මේක හොකිස් සහ ඩොවිස් කියන සෙන්ටිමන්ට් දෙකටම තමයි මෙයා මේක ફોකස් කරේ. දැන් එතකොට අපි මේ මනි සප්ලයි එකේ රිඩියුස් වීම බලද්දී අපිට තේරුම් ගන්න පුළුවන් දැන් මේ ඉකොනොමි එකේ ලොකු ඩ්‍රෝ ඩවුන් එකක් තමයි වෙලා තියෙන්නේ. එතකොට මේ වගේ ඩ්‍රෝ ඩවුන් එකක් වෙලා තියෙන සිටුේෂන් එකකදී එතකොට තවත් මේගොල්ලෝ ඉන්ට්‍රෙස්ට් රේට් එක හයික් කරගෙන දිගටම යන්න ගියොත් ඒක ගොඩක් මේගොල්ලන්ගේ බිස්නස් වලට ගොඩක් ඒක ඉෆෙක්ට් වෙනවා. එතකොට මේගොල්ලන්ගේ තවත් ඉකොනොමි එකේ වීක්නස් එකට ඒක ගොඩක්ම මේ බලපාන රීසන් එකක් වෙනවා මේ දිගටම මේ රේට් එක හයික් කරගෙන ගියොත්. හැබැයි අපි තව දෙයක් මතක තියාගන්න ඕනේ මේගොල්ලන්ගේ expected inflation target එකත් one year inflation target ගත්තොත් 2.8 වලට තමයි මේගොල්ලෝ expect කරලා තියෙන්නේ. අර අපි මේකත් පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනේ. මොකද මේගොල්ලන්ට දැන් economic condition එකත් එක්ක මේගොල්ලෝ ප්‍රධාන problems දෙකකට face කරනවා. එකක් තමයි මේගොල්ලන්ගේ economy එකේ grow එක. එතකොට මේක දිගටම එන්න weak වෙන්න ගියොත් මේක ගොඩක්ම effect වෙනවා මේ ඩොලර් weakness එකට. එතකොට ජෙරම් ෆයිල් කිව්ව විදිහට ඔයගලන්ට මතක ඇති පහුගිය මීටින් එකේදී මෙයා කිව්වේ financial establishment එක. ඒ කියන්නේ currency market එක සහ stock market එක කියන දෙකම balance එකට තමයි මෙයා තියාගෙන යන්න expect කරන්නේ. දැන් මම ගත්ත මෙතෙන්ට ඔයගලන්ට පෙන්නන්න SPY chart එක දැනට daily time frame එකේ දැන් කාලයක් තිස්සේ මේක ලොකු down trend එක තමයි මේගොල්ලන්ගේ S&P 500 index එක මේ market එකේ trade උනේ. දැන් එතකොට මම ගිය සතියේ දැක්කා මේක 200 EM එකත් cross කරගෙන මේ trend channel එකෙන් breakout එකක් දීලා තියෙනවා upside එකට. එතකොට guys ඔයගොල්ලන්ට මෙතන පේනවා මේගොල්ලන්ගේ stock market එකත් හොඳට perform කරගෙන තියෙනවා ගිය සතියේ බලද්දී. දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා මේගොල්ලන්ගේ commodities ගත්තොත් commodities වල grow එකක්. එතකොට අපි අනිවාර්යයෙන්ම මේ stocks වලත් අවධානයෙන් ඉන්න ඕනි මොන වගේ දෙයක් effect වෙයිද කියන එක. අනිත් එක තමයි මම දකින්න විදිහට දැන් දිගටම මේගොල්ලන්ගේ economy එක මේ විදිහට grow එක අඩු වෙගෙන ගියොත් එතකොට ඒ වගේ මේගොල්ලන්ගේ money circulation එක හරි establishment level එකක තියාගන්න බැරි වුණොත් එතකොට මේගොල්ලන්ට ගන්න පුළුවන් ඉස්සරහට ගන්න පුළුවන් තීරණ විදිහට මම දකිනවා මේගොල්ලෝ සමහරට QE එකක් කරන්නත් යන්න පුළුවන් මෙහෙම දිගටම ඉකොනොමි එකේ weakness එක තිබුණොත්. ඒකත් අපි main point එකක් විදිහට මතක තියාගන්න ඕනේ. ඒ වගේම මේගොල්ලෝ artificial methods වලින් money pump කරන්න පුළුවන් ඉකොනොමි එකට. එතකොට අපි ගත්තොත් guys මම දකින විදිහට දැන් මේගොල්ලන්ට මේක ප්‍රධාන categories විදිහට කරන්න පුළුවන්. මේගොල්ලන්ට පුළුවන් Fed එකෙන් assets buy කරන්න. එතකොට ගත්තොත් new money enters the economy. කියන්නේ අලුත් methods වලින් liquidity pump කරන්න පුළුවන් economy එකට.
දැන් ඔයගොල්ලන්ට මෙතන පැහැදිලිවම මේ බලා ගන්න පුළුවන් මේ මනි ෆ්ලෝටින් එක ගත්තොත් මේ සර්කියුලේෂන් එකේදී දෙසැම්බර් රිලීස් වෙච්ච රේට් එක බලද්දි ලොකු ඩ්‍රොප් වීමක් තමයි අපිට මේ බලා ගන්න පුළුවන්. එතකොට දැන් මේක ගොඩක්ම ඉෆෙක්ට් වෙලා තින්නේ මේගොල්ලන්ගේ ඉකොනොමි එකකට. දැන් ගොඩක් මාකට් එක එක්ස්පෙක්ට් කරනවා මේක රෙසිෂන් ලෙවල් එකකට දක්වා යන්න පුළුවන්ද කියන එක. එතකොට අපිට මේක හරියටම බලන්න වෙන්නේ මේගොල්ලන්ගේ අප්කමින් දැන් FOMC මීටින් එකේදී මොකද්ද දැන් මෙයා දෙන ෆෝවර්ඩ් ගයිඩන්ස් එක මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියන එක මත මේ DXY එකේ ට්‍රෙන්ඩ් එක තීරණය වෙයි. එතකොට ගත්තොත් මෙතන liquidity in financial system increase. එත් එක්කම interest rate decline further. Investors change their asset allocations. එතකොට මේ points ගත්තොත් මෙන්න මේ points තමයි ඉස්සරහට Fed එක focus කරන මම දකින විදිහට මේගොල්ලෝ focus කරන points. එතකොට මේගොල්ලන්ට පුළුවන් assets buy කරන්න. එතකොට සමහර විට මේගොල්ලන්ගේ bonds purchasing වලින් මේ වගේ දේවල් වලින් මේගොල්ලෝ money supply එකේ වෙනස්කම් කරන්න ගොඩක් දේවල් කරයි. දැන් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න guys මෙතන අරන් තිනවා මේගොල්ලෝ මේ asset purchasing කියන දේ අවුරුදු ගාණක් තිස්සේ කරන් ඇහිලා තියෙනවා. ඒ කියන්නේ මේ first round, second round වගේ ඒ කියන්නේ එක quarter වලට asset purchasing scale එක වැඩි කරගෙන තිනවා. 2008 2010 වගේ අවුරුදු වලත් මේගොල්ලෝ මේ දේ කරලා තිනවා. එතකොට 2011 2012 වගේ මේ වගේ මේගොල්ලන්ගේ එක ප්‍රෝග්‍රෑම්ස් රිලීස් කරලා තියෙනවා මේගොල්ලන්ගේ මේ ඉකොනොමි එක ස්ටැබිලිෂ්මන්ට් එක තියාගන්න. ඒ වගේ මේ බැලන්ස් ෂීට් එකේ ස්ටැබිලිෂ්මන්ට් එකක් තියාගන්න මේගොල්ලෝ එක දේවල් ඉස්සරහට දැන් ගොඩක් දුරට කරන්න ඉඩ තියෙනවා. මොකද දැන් මේ තියෙන ඉකොනොමික් කන්ඩිෂන් එක බලද්දි. දැන් මම ඔයගොල්ලන්ට මේ DXY chart එක මෙතනට අරන් තිනවා මේ 2008 2014 QE period එකේ. දැන් මේගොල්ලෝ මේ large scale asset purchasing කරද්දී ඕගොල්ලන්ට මෙතන දැන් මේ බලා ගන්න තියෙනවා මේ price එක යම් කිසි එක level එකක range එකක් විදිහට තමයි මේ price movement එක දීලා තියෙන්නේ. එතකොට අපිට දැන් මේ ඉස්සරහටත් සමහර විට මේ වගේ movements ගොඩක් දුරට බලා ගන්න පුළුවන් වෙයි. මොකද දැන් මේගොල්ලන්ගේ තියෙන economy එකේ condition එකත් එක්ක economy එකේ ගොඩක් down side එකට තමයි දැන් මේ රිලිස් වෙන ඩේටාත් එක්ක බලද්දී perform කරලා තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම මෙන්න මේ points ඔළුවේ තියාගෙන ඉන්න වෙයි ඉස්සරහට මේගොල්ලන්ගේ forward guidance එකත් එක්ක මොන වගේ දේවල් මේගොල්ලෝ economy එකට කරයිද කියන එක මම මේවා කලින්ම ඔයගලන්ට දැනුවත් කරන්නේ. මාකට් එක මේ වගේ සිටුේෂන් එකක් වෙද්දී ගොඩක් වෙලාවට මෙන්න මේ දේවල් තමයි සාමාන්‍යයෙන් සෙන්ට්‍රල් බැංක් එකකින් එක්ස්පෙක්ට් කරන්නේ ඉස්සරහට. ඒ දේවලුත් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ඔළුවේ තියාගෙන ඉන්න guys. එතකොට දැන් ඔයගලන්ට පේනවා guys මෙතන DXY chart එක ගත්තොත් weekly එකේ 101 කියන level එකකට දැන් price එක ඇවිල්ලා තියෙනවා. මම ඔයගලන්ට පහුගිය සති ගානම ඔයගලන්ට forecast කරා මේ dollar index එක මේ level එකට ගොඩක් දුරට reach කරන්න possibility එක වැඩි කියලා. ඒත් එක්කම අපි ගොඩක් trades වලට enter වුණා මේ පහුගිය release වුණ dataත් එක්ක. ඒ වගේම අපි හොඳ profit උත් මේ ගත්තා ඒ trades වලින්. මම ඔයගලන්ට මගේ channel එකේ live trade ගත්ත දේවල් මම ඔයගලන්ට post කරා idea එකක් ගන්න. දැන් එතකොට අපිට මේ DXY එකේ ඊළඟට expect කරන්න පුළුවන් level එක මම දකින්නේ 98 සහ 100 කියන අතර level එකකට price එක drop වෙන්න පුළුවන්. දැන් එන FOMC එකේ rate outcome එකත් එක්ක. දැන් තව දෙයක් අපි මතක තියාගන්න ඕනේ rate expectation එකේදී දැන් market එකේ already මේක price in වෙලා තියෙන්නේ. එතකොට මේක ජෙරම් පාල්ගේ කමෙන්ට් එකත් එක්ක මේක ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. එතකොට guys ඔයගොල්ලෝ දැන් මෙතන පේනවා upcoming economic events ගත්තොත් පෙබරවාරි 2 වෙනිදා manufacturing PMI එක ඒ වගේම job openings සහ මෙන්න මේ අපි මේන්ම ටාගට් කරන Fed interest rate decision එක එනවා. එතකොට අනිවාර්යයෙන්ම මේ manufacturing PMI එක අපි ફોකස් කරන්න ඕනේ. මොකද දැන් මම ඔයගොල්ලන්ට දැන් එක්ස්ප්ලেইন කර විදිහට මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ ලොකු ඩ්‍රෝ ඩවුන් එකක් තමයි දැන් යන්නේ. දැන් ඔයගොල්ලන්ට මෙතනත් බලා ගන්න පුළුවන් මේ PMI rates මේ පහුගිය අවුරුද්දම ගත්තොත් දැන් ලොකු ඩ්‍රොප් එකක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට යම්කිසි අයිඩියා එකක් එන්න ඕනේ. දැන් මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ මොන වගේ සිටුේෂන් එකක්ද දැන් තියෙන්නේ කියන එක. එතකොට නිවුස් වලින් මොන දේවල් කිව්වත් අපි data analyze කරලා බලනකොට අපිට බලා ගන්න තියෙන්නේ මේගොල්ලන්ගේ money supply එකේ තියෙන ලොකු weakness එකත් එක්ක මේගොල්ලන්ගේ
PMI ඉන්ඩෙක්ස් එකේ ලොකු ඩ්‍රොප් වීමක් තමයි මෙතන බලා ගන්න තියෙන්නේ. ඒතර මේ දේවල් අපි ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ අනිවාර්යෙන්. දැන් මේ දෙවනි මාසේ පළවෙනිදා රිලීස් වෙන PMI එක ගොඩක් නෙගටිව් වුණොත් එතකොට ගොඩ අනිවාර්යයෙන්ම ඒක DXY එකේ ඩවුන් වෙන්න ගොඩක් ඒක රීසන් එකක් වෙනවා. දැන් DXY level එක ගත්තොත් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් consolidation level එක තමයි තියෙන්නේ. මොකද මාකට් එකට තාම හරියටම ඩිරෙක්ෂන් එකක් ගන්න බෑ මේක මේ මොන වගේ දෙයක් වෙයිද කියන එක. මොකද මේගොල්ලෝ FOMC මීටින් එක මේ ફોකස් කරනවා සහ ඒ වගේම ෆෝවර්ඩ් ගයිඩන්ස් එක ගොඩක් දුරට මේ ඉන්ටරෙස්ට් රේට් ඩිසිෂන් එක මත මාකට් එක තීරණය ගන්න එකක් නෑ. අනිවාර්යයෙන්ම මේ ජෙරොම් පාවල්ගේ ස්පීච් එකේ වෙන ෆෝවර්ඩ් ගයිඩන්ස් එක බලනවා. ඒකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගෙන ඉන්න. එතකොට මේ රිලීස් වෙන මැනුෆැක්චරින් ඩේටා එකත් එක්ක අපිට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. දැන් ඉකොනොමි එක මොන වගේ ලෙවල් එකකද තියෙන්නේ කියලා. එතකොට දැන් අපි තියෙන ඩේටාත් එක්ක බලද්දී අපිට බලා ගන්න තියෙන්නේ ගොඩක්ම ඩවුන් ග්‍රෝ එකක තමයි දැන් තියෙන්නේ. ඒත් එක්කම ඔයගොල්ලෝ most important මතක තියාගන්න ඕනේ මේ ඉස්සරහට මේගොල්ලෝ එක්ස්පෙක්ට් කරන්න පුළුවන් දේවල්. ඒ වගේම QE එකක් සහ ආටිෆිෂල් මනි පම්ප් එකක්. ඒ වගේම දැන් මෙතන මම ඔයගලන්ට පෙන්නු විදිහට එතකොට ෆෙඩ් එකෙන් ඉස්සරහට ફોකස් කරන්න හිතාගෙන ඉන්න පුළුවන් කියලා හිතන මේන් පොයින්ට්ස්. ඒතර මේ දේවලුත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ඔළුවේ තියාගෙන ඉන්න මේ ඩිසිෂන්ස් ගද්දි. මොකද මේ සම්බන්ධ ගොඩක් අප්ඩේට්ස් එන්නේ මේගොල්ලන්ගේ ෆෝවර්ඩ් ගයිඩන්ස් වල. ඒ නිසා ඒක අනිවාර්යයෙන්ම බලන්න වෙනවා ඩිසිෂන් එකක් ගද්දි. එතකොට දැන්ට තියෙන ඉකොනොමික් ඉම්පැක්ට්ස් ගත්තොත් මික්ස් ඉෆෙක්ට් එකක් තමයි ඉකොනොමි එකේ දැනට තියෙන්නේ. අපි බලමු දැන් මේ රිලීස් වෙන්න තියෙන FOMC එකේ මේගොල්ලෝ මොන වගේ අවුට්කම් එකක් දෙයිද කියලා ඉකොනොමි එක ගැන. ඒ දේත් ඔළුවේ තියාගෙන ඉන්න ගමන් මම මේ කිව්ව කරුණුත් ඕගොල්ලෝ මතක තියාගෙන මේවා ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් ඩිසිෂන් වලට යූස් කරගන්න. මම හිතනවා අද ඔයගොල්ලෝ ලොකු නොලෙජ් එකක් ගන්න ඇති කියලා මේ ඉකොනොමි එකේ කරන්ට් සිටුේෂන් එක මොන වගේ දෙයක්ද දැන්ට වෙලා තියෙන්නේ කියලා US ඉකොනොමි එක ගන්නකොට. ඒ වගේම මතක් කරනවා මේ ඉස්සරහට එන අප්කමින් ඉවෙන්ට්ස් වලත් ලොකු අවධානයෙන් ඉන්න. ගොඩක් අර මේන් ඉවෙන්ට්ස් තමයි මේ රිලීස් වෙන්න තියෙන්නේ. දැන් මෙතන පේනවා පෙබරවාරි 3 වෙනිදා අන්එම්ප්ලොයිමන්ට් රේට්, non farm payroll, ඒ වගේම 4 වෙනිදා මැනුෆැක්චරින් PMI. එතකොට මේ දේවලුත් අවධානයෙන් ඉන්න කියලා මතක් කරනවා. අපි one by one focus කරමු මොන වගේ ඉෆෙක්ට් එකක්ද වෙන්නේ කියලා. එතකොට දෙවෙනිදා දවසේ ගොඩක් ඉම්පෝටන්ට් මේ ඔයගලන්ට. මොකද මැනුෆැක්චරින් PMI එක මත ඉකොනොමික් එකේ කන්ඩිෂන් එක අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඉන්ටරෙස්ට් රේට් ඩිසිෂන් එක මොන වගේ ඩිසිෂන් එකක් ගනීද කියන එකත් අපි බලමු. ගොඩක් දුරට මේගොල්ලෝ රේට් එක ගොඩක් හයික් කරන එකක් නෑ. මොකද දැන් තියෙන කන්ඩිෂන් එකත් එක්ක. හැබැයි ඉස්සරහට මෙන්න මේ මම කිව්ව දේවල් වලින් මේගොල්ලෝ යම්කිසි වෙනස් වීමක් මේ yield curve එකට කරන්න පුළුවන්. මම නිතරම මාකට් අප්ඩේට්ස් ගේන්නේ ඔයගොල්ලන්ගේ නොලෙජ් එකට සහ ට්‍රේඩින් වලට මේවා යූස් කරගන්න කොහොමද කියන එක අයිඩියා එකක් දෙන්න. ඒ වගේම guys ගොඩක් තෑන්ක්ස් කරනවා මේ අපේ ප්‍රෝග්‍රෑම් එකට එන්රෝල් වුණ new students ලාට. ඒගොල්ලෝ අපිව ට්‍රස්ට් කරලා යම්කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් නිසා අපිත් එක්ක ජොයින් වුණා අපේ මැක්‍රෝ ඉකොනොමික් ප්‍රෝග්‍රෑම් එකට. ඒත් එක මේක අවස්ථාවක් කරගන්න අපේ channel එකත් එක්ක සබ්ස්ක්‍රයිබර්ස්ලා 150ක් දැනට අපිත් එක්ක සම්බන්ධ වෙලා තිනවා. ඉතාමත් කෙටි කාලයකදී ඒකටත් තෑන්ක්ස් කරන ගමන් ඔයගොල්ලන්ගෙන් අදට සමුගන්නවා. එහෙනම් guys අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට. ඔයගොල්ලෝ හැමෝටම good luck.